හිතේ සවියත් ඇත දුරස් වී හිටක් නැති ලෙස කලවලාවක හිතම දෙවටි හිමියනේ මම නොවේවි මමම නොදානි සමාවනු මැන හිමියනේ මගේ පුතුහට හොඳ මවක් වෙන්න මට බැරිවි මම කල්ප මට තියෙන ඔයගොල්ලන්ට අමුතු කතාවක් කියන්න. මං හිතන මේ කතාව ඔයගොල්ලන්ට වැදගත් වෙයි කියලා. එයා හරිම ලස්සන ගෑණියෙක්. අයින්ස. බබා. හිටි දන්න අපිට හැමදාම හම්බෙන්න වෙන්නේ නෑ. අයි හිටි දන්න මම වැට යන්නේ. ඇති මගේ පවෙන් රස්සාව. ඉතින් රස්සාව හම්බුණා කියලා මොකද වෙන්නේ? දවල්ට රස්සාවට යන්න. ඊට මම බලන්න. වැට ගිහිල්ලා ආවන්නේ ලවන්නේ නෑ මට. සෙන්සෝරිය හම්බුනේ. මට බෑ. හරි ඉතින් දැන් ඔයාලට රස්සාවත් හම්බුණානේ. ඉතින් අපි කසාද බඳිමු. හා. මට පුළුවන් ආව බලන්න. කල්ප මම වැඩට ගියාම ඔයා ගිහින් එනකල් මට හරිම පාළුයි. මම්මලත් එයාලගේ වැඩ. පාළුයි. ගොඩක්. අමුත් කිම්. හද. හා? අදමගින්. අදමගින් නේද? ඔය නිනාව නවත්තලා කෑම කන්න එන්න දරුවනේ. දැන් රෑත් වෙලා. ඒගොල්ලෝ කන වෙලාවක් ආයිමනේ. අපි අංජායේ කෑම කන්න. ඔනේ කෙල්ලෙක් වුණත් සම්මානේ කොල්ලෙක් වුණත් චරිත හරිද? හා හා. අම්මේ කල්ප ඔයා හෙටම මිඩ්වයිෆ් නෝනට කියන්න හරිද? මිඩ්වයිෆ් මිස්ටේක් යන මොකටද ඔච්චර තිස්සි? එහෙම තමයි. මේ වගේ දෙයක් වුණාම ඉස්සල්ලාම කියන්න ඕනේ එයාට. කියමු. මොයත් එකක් හදුවා. Thank you. ජයි. මම ඔයාට ආරංචියක් කියන්නයි යන්නේ. ආරංචියක් කිව්වේ? හිතන්නකෝ බලන්න. ඔයා ඉතින් මට හැමදාම කියන්නේ සුභ ආරංචිනේ. අද මොකද්ද කියන්න හදන ආරංචිය? හිතන්නකෝ බලන්න.
ඔයාම හිතන්නකෝ. ඔයාම කියන්නකෝ බලන්න. කියන්නද? අපි දෙන්න ආච්චි සීයයි වෙන්නයි යන්නේ. ඇත්තට? මරු. මට එකපාරට මතක් වුණේ අපේ කල්ප පොඩි කාලේ. එහෙමනම් ඉතින් අපි දෙන්නට ආයිත් දරුසුරතල් බලන්න පුළුවන් ඕ. සතුටුයිනේ. නැතුව? අපි මාලිගාවට ගිහිල්ලා බාරයක් වුණොත් කොහොමද? ඒක නම් හොඳයි. අපි පුතත් එක්ක කතා කරලා මාලිගාවට ගිහිල්ලා බාරයක් වෙමු ආච්චි. ඔය ඉතින් ඔයා දැම්ම මාව ආච්චි කෙනෙක් කල්ලානේ. නැතුව. ඇයි මම සීයා. Bapak, bawa kue. Persihin ya. හරි බයි. දුවේ ඔයා තාමත් නිල්ද? මේ තේක බීලා ඉන්න. නැගිටින්න නම් ඔහොම නිදාගෙන ඉන්න හරියන්නේ නෑනේ. එළි වෙනකම් නැගිටලා තේක බොන්න. අනේ මන්ද ජයේ දැන් හැදෙන ළමයි හම්බෙන්න ඉන්නවා කියලා නිදාගෙන මුළු ගැන්ඩලා ඉඳලා හරියන්නේ නැහනේ. ඒකටත් එක්ක අපේ කාලේ අපි කොච්චර වැඩ කළාද? ළමයට අමාරු ඇති. ඒකයි ඔය ටිකක් වැඩිපුර නිදා ගන්නවා ඇත්තේ. අමාරුයි කියලා නිදාගෙන ඉඳලා හරියන්නේ නැහනේ. කොහෙද? අපි කියන්නේ වහන්නේ නැහනේ. අම්මා පුතේ.
ඉලෙන. මොනුවන්ගේ සල්ල. තාත්තා. මිස් ඔෆිස් යන ගමන් වගේ. මං ටවුන් එකෙන් දාන් යන්න. මාත් ඒ පැත්තට යන්න. බොහොම ස්තුතියි. නගින්. කල්ප මහත්තයා දැන් නෝනට දිනත් ළඟයි නේද? ඔව් මිස්. ලබන මාසේ 5 වෙනිදා. සඳුනි දැන් ගොඩක් වෙනස් වෙලා. කන්නෙත් නෑ බොන්නෙත් නෑ. ඔහේ බලාගත්තට බලන් ඉන්නවා. කෑමට එහෙම පිළියක් නෑ. මං හිතන්නේ මේ බබා හම්බෙන්න ළඟ ඉඳ වෙනද නේද මිස්? මේ දවස්වල ඉතින් වෙනදට නැති අමාරු වෙනවා. හැබැයි ඉතින් පැත්තකටම වෙලා ඉඳලා හරියන්නේත් නෑ. පොඩ්ඩක් ක්‍රියාශීලීව වැඩ කරන්නත් ඕනේ. කල්ප මහත්තයා නෝනාව හොඳට බලා ගන්නකෝ. මොනවා හරි වෙනසක් තිබුණොත් මට දැනුම් දෙන්න. හරි මිස්. මම ඒ පැත්තේ යන වෙලාවක ගෙදරට ගොඩ වෙලා යන්න. දරුවෝ ඔයා තාමත් නේද? නැගිටලා ඉන්න. තාම දවල්ට කෑම කෑවෙත් නෑනේ. අනේ මන්ද. අපි දරුවෝ දෙතුන් දෙනෙක් හැදුවා. ඔහොම නෑ. ටිකක් වැඩපලක් කරලා ඇවිදලා කරලා නාලා කාලා ඉන්න ඕනේ. දැන් දිනත් ළඟයිනේ. අනේ මන්දා. බබා මොකෝ මේ? ආවද? මට මිඩ්වයිට් මිස් සම්බුනේ. ඉතින් මගේ වහන්සමයි ටවුන් එකේ. යන්න ගමන් ඉතින් ඔයාලා ටික කතා කරා. ඊවලත් නේද ආගේ ඉන්න කිව්වේ. ඉතින් වා මොකටද ආව වාහනේ දාගෙන ගියේ? ඉතින් යා ටවුන් එකේ ගිහින් දැන් එයා කිව්වද නැත්නම් ඔයා ඇහුවද? ඔයා ගැන විස්තර කියන්න ඕන නිසා මම දාගෙන ගියේ. පුතේ ඔන්න ධම්ම දුව කන්න ආසම කෑමක් හදලා තියෙනවා. දැන් ආච්චි අම්මා කෑම හදන්නේ අනාගත මුණුබුරා ගැන හිතලා. එහෙම නැතුව බෑනේ නේද පුතේ? දුව කෑම කන්න එන්න. හැමතිස්සෙම කල්පනා කර කර ඉඳලා හරියන්නේ නෑනේ.
ඇවිල්ලා කාලා ගිහින් නිදියන්න. ඔච්චර කියන දෙයක් නෑනේ. එයාට ඕන ඉවිලා කන්න දෙයක්. එහෙම කියලා හරියන්නේ නෑනේ පුතේ. දරුවගේ පෝෂණය ගැනත් හිතන්න ඕනනේ. මොනවදනේ ඔච්චර ෆෝන් එක ඔබන්නේ? hina වෙවි? මම මේ ඔෆිස් එකේ මේල් වගේකට උත්තර ලියලා ගිහින්. මේ වේදිකන දැක්කම මටම hina යනවා. ඔයාට ඉතින් අපි බෝන්නේ නෑනේ. ඔෆිස් එකේ වයි ඔෆිස් එකේ වැඩේ ඔෆිස් එකේ අයයි. යනවා නිදාගන්න. Baba? Baba? What am I? Put it. Amme! Hello. Amma. අපිට පුතෙක් ලැබිලා. බලන්නකො දරුවෝ හොඳටම අඬනවානේ. දරුවෝ කීටි කදින නලව ගන්නකො. දරුවෝ හොඳට තැට් වෙලා අඬනවා. කීටි කදින ඉබ්බන්න. ඊළඟ නලව ගන්න. අපේ මුණුබුරා. මැනික්. අරපුවතක් නෑ අපේ කල්පෙමයි. මාත් හිතුවේ ඒකයි. ඒ වගේමයි.
මොකද ළමයි දරුවව හඬවන්නේ අතට ගන්න නඩවන්න බැද්ද? අනේ මන් දන්නේ නැහැ මේ ළමයින්ට මොනවද වෙලා තියෙන්නේ කියලා. අම්මෝ අලුත් අමුත්තගේ සද්දේ පාරටත් ඇහෙනවා. මේ අපේ මිස්නේ. කොහේ දරුවගේ අම්මා? හොඳටම බඩගිනි වෙලානේ යන්නේ. වාඩි වෙන්න මිස්. අනේ මන් දන්නේ මිස්. අපේ ලේට මොනවා වෙලාද කියලා. බබා හම්බ වෙන්න කිට්ටුවයි හම්බුණාට පස්සේ හරියට වෙනස් වෙලා. ඔහේ බලාගත්තත් ඒ බලාගෙන ඉන්නවා. කල්පනා කර කර. දරුවා ගැන කිසිම තැකීමක් නැහැ. මන් දන්නේ මේ ළමයාට මොන වගේ අසනීපයක් හැදලාද කියලා. දැන් නෝනට දිනත් ළඟයි නේද? ඔව් මිස්. ලබන මාසේ 5 වෙනිදා. සඳුනි දැන් ගොඩක් වෙනස් වෙලා. කන්නෙත් නෑ බොන්නෙත් නෑ. ඔහේ බලාගත්තද බලන් ඉන්නවා. කෑමටම පිළියක් නෑ. අපි අද මේ පුහුණුවේදී ඔබලට තේරුම් කරන්න බලාපොරොත්තු වෙන්නේ මනස සහ මානසික රෝග පිළිබඳව. එතකොට මනසේ අපි දන්නවා අපි කාටත් සැක ඇති වෙනවා, දුක ඇති වෙනවා, සතුට ඇති වෙනවා, පිළිවෙලකට ඉන්න ඕන, චර්යාවක් තියෙනවා, බය ඇති වෙනවා. මේවා සාමාන්‍යයි. අපි කාටත් දුක හිතන මෙතන ඉන්න කාටත් දුක හිතලා තියෙනවා. හැබැයි දුක සමහර වෙලාවලට විචලනය වෙනවා. දැන් මේක කොහොමද හඳුනගන්නේ? මානසික රෝගවල තියෙන ලක්ෂණ හඳුනා ගැනීමේ හරිම සරල ක්‍රමයක් තියෙනවා. මොකද්ද? ඒ ලක්ෂණ කියන්නේ අපි සාමාන්‍ය ජීවිතයේදී අපිට ඇතිවන හැඟීම්, දැනීම්, හැසිරීම්, සිතුවිලි වල එක්ක ප්‍රමාණයෙන් වැඩි වෙලා එක්ක ගුණයෙන් වෙනස් වෙලා. දැන් මේ විෂාදිය හැදිච්ච අයගේ විශේෂ ලක්ෂණය තමයි මේ දුක කියන එක දිගටම පවතිනවා, දිගටම සති ගණන්. දැන් ගර්භිණී අවදියේදී අතන මේක දුක හිතන්න ඕන වෙලාවක් නෙමෙයිනේ. සතුටු වෙන්න ඕනේ. නමුත් අන්න අර ගුණයෙන් වෙනස් වෙලා සතුටු තත්වයක් තියෙද්දී එයාට දුක කියන හැඟීම ඇති වෙලා. ඒ වගේම සියලුම දේවල් මන්දගාමී හිතන එක. වෙනදා වගේ වේගයෙන් හිතන්න බෑ. ආසාවල් නැහැ. වැඩක් කරන්න ධෛර්යමත් භාවයක් නැහැ, එපා වෙලා. තමන් ගැන හිතන්නේ නැහැ, නාන්නේ කරන්නේ හරියට කරන්නේ. වෙනදා කරපු වැඩ කටයුතු කෙරෙන්නේ නැහැ. එපා වෙලා, කලකිරිලා, වැඩ අතෑරලා. ඕක තමයි හරි සරල. ඒ කියන්නේ දුක ප්‍රමාණයෙන් හා ගුණයෙන් වැඩි වෙලා ඊළඟට තමන්ට සහ අනිත් අයට බලපෑමක් වෙන තත්ත්වයටපත් වෙලා. එතකොට එයාටම හිතෙනවා ඇයි මේ මුළු ලෝකෙම හරි කරුවලට පේන්නේ? අනාගත බලාපොරොත්තු නැහැ. ඉඳලා වැඩක් නැහැ. ඉතා සුළු ප්‍රතිශතයක් සමහර වෙලාවට දිවිනසා ගන්න තැනටත් හිතෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගර්භිණී මව්වරුන් 5 දෙනෙක්ගේ කෙනෙකුට මේ කියන විෂාදී තත්ත්වය ඇති වෙනවා. දැන් අපි හිතමු හඳුනාගත්තා කියලා. හඳුනාගත්තයින් පස්සේ මොකද්ද කරන්න පුළුවන්? චර්යා ප්‍රජානන චිකිත්සාව කියන ක්‍රමවේදය අපි පාවිච්චි කරනවා. කිසාගෞතමී කියලා අහලා තියෙනවනේ. කිසාගෞතමී තමන්ගේ දරුවා නැති වුණාම බුදුහාමුදුරන්ට ගිහිල්ලා කිව්වා ඒ දරුවට පණ දෙන්න කියලා. බුදුහාමුදුරුවෝ මුකුත් කියන්නේ නැතුව මරිච්ච නැති ගේකින් අබ ගේන්න කිව්වා. කිසාගෞතමී ගෙයින් ගෙට ගියා. ගෙයින් ගෙට ගියා. මරිච්ච නැති කෙනෙක් හොයාගන්න බැරි වුණා. බුදුහාමුදුරුවෝ චර්යාවක් පාවිච්චි කරා. කිසාගෞතමීට මරණය පිළිබඳ හිතන ආකාරය වෙනස් කරගන්න සහ ඒ හරහා දැන් ඒ හැඟීම් වෙනස් කරන්න. මේක තමයි චර්යා ප්‍රජානන චිකිත්සාව කියන එකේ මූල ධර්මයේ ප්‍රධාන දේ. එතකොට විෂාදියේදී මොකද වෙන්නේ?
අදහස් ඍණාත්මක නම් ඇතිවන හැඟීමත් ඍණාත්මකයි, චර්යාවත් ඍණාත්මකයි. එතකොට ඔන්න ඔය මූල ධර්මයේ පදනම් වෙලා ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් අපේ පරීක්ෂණ කණ්ඩායමින් මහාචාර්ය අතික් රහමන එංගලන්තේ අපි පරීක්ෂණ කරලා තියෙනවා ලංකාවේ, බංග්ලාදේශයේ, නේපාලයේ වගේ තැන්වල. ඒකට අපි ඉංග්‍රීසියෙන් කියනවා thinking healthy program කියලා. කියන්නේ ධනාත්මකව හොඳ සිතවිලි සහිතව හිතන හැටි වෙනස් කරන්න. ඒකට අදාළව අපි මේ පුහුණු පොත හදලා තියෙනවා. එතකොට ඔය විෂාදීය හැදිච්ච අති බහුතරයකට ගර්භණී අවධියේදී වුණත් පෙති කරල් දෙන්න ඕන නෑ. මේ ප්‍රජානන චර්යා චිකිත්සාව හරහා කරන්න පුළුවන්. මං එදා කිව්වනේ මිඩ්වයිෆ් මිස් ආවේ නැත්තම් වෙන දේ ඔයගොල්ලන්ට තේරෙනවා. මේක මහා අමුතු කතාවක්. තේරුම් ගන්න මොන කතාවක්. පලායන්නට හිතම වදදී කිසා ගෝතමි මට මතක් වී හිතෙන හැටි මගේ හිත වෙනස් වී